බලපන් අද මම හිතුවේ උඹට බැරි කියලා. දැන් බලද්දි උඹමයි කියවන්නේ හැමතැන. මගේ අකුරු ටික උඹට රත්තරන් වගේ, අතේ තියන් රඟපාන වගේ දොර දොරේ. මම ලියපු වචන උඹේ හිස් මොලේට වද කොන්දක් තියෙනම් තනියම කියවපන් හරියට. පිරිමියෙක් නම් කෙලින් ඇවිත් කතා කරපන්, මම ලියපු එක ගමටම හෙන ගහපන්. උඹේ මට්ටම පේනවා දැන් හැමෝටම. අඩබෙර ගහලා උඹම කරගත්තා නටන සෝබන. සාමෙන් දුන්නා උඹ ගිනි කරගත්තේ. කියවලා නවත්තපන්, තව තව හයියෙන් කියවපන්..